මේ වීඩියෝ එක බලන ඔයාට තේරෙනවා ඇති මගේ මේ වීඩියෝ එකේ voice quality එක සැහෙන අවුල් නේද කියලා. ඒකට හේතුව තමයි මගේ audio එක record වෙන්නේ මේ කැමරා එකේ තියෙන inbuilt microphone එකකින්. ඉතින් කැමරා එකේ තියෙන default mic එකෙන් මීට වඩා ලොකු දෙයක් නම් ඇත්තටම බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් මේ audio quality එක වෙනුවට කොහොමද මෙන්න මේ විදිහ audio quality එකක් ඔයාලට achieve කරගන්න පුළුවන් නම්. ඉතින් ඔව් මම අද කතා කරන wireless microphone system එකෙන් හැකියාව තියෙනවා අපේ අතේ තියෙන මුදලට සෑහෙන ලොකු features ගොඩක් එක්ක ඔයාලට මේ mic එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකේ සමහර ඔය pro mics වල තියෙන features පවා තියෙනවා. ඉතින් මේ budget range එකේ ගන්න තියෙන වෙන mics වල නම් මම ඇත්තටම මේ කතා කරන්න යන features ටික දැකලා නැහැ. ඉතින් ප්‍රධාන වශයෙන්ම මම points 10ක් ඔස්සේ මේ වීඩියෝ එකෙන් මේ mic එක ගැන cover කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතනදී මේ mic එකේ range එක ඒ වගේම audio test results එතකොට මේකේ තියෙන special features මොනවාද සහ මේකේ price කොහොමද මේ හැම දෙයක්ම මේකෙන් cover කරනවා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න ඔයාගේ videos උත් quality voice එකක් එක්ක කරන්න ඕන නම් මේ mic එක තමයි ඔයාට set වෙන mic එක. අද මම කතා කරන mic එකේ නම තමයි Boya Mini 2. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට box එක බලා ගන්න පුළුවන් වෙනවා සහ මේ mic එකේ පරණ version එකක් තියෙනවා සහ මේ මගේ අතේ තියෙන්නේ මෙයාලගේ latestම version එක. ඒ කියන්නේ Mini 2 කියන version එක. මේ mics දෙක අඳුරගන්නේ කොහොමද? ඒ කියන්නේ පරණ එක සහ අලුත් එක වෙන් කරලා අඳුරගන්නේ කොහොමද කියලාත් මම මේ වීඩියෝ එකේ ඉස්සරහදී කතා කරනවා. ඒ වගේම තමයි මම Boya Mini 2 එක මෙතන clip on කරගෙන තියෙන්නේ සහ මම මෙතන backup mic එකක් use කරනවා. මේ backup mic එක ගැනත් මම ඉදිරියේදී ඔයාලට review එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක පුරාවටම audio එක ගොඩක් දුරට අහන්න ලැබෙන්නේ Boya Mini 2 mic එකෙන්. හරි මුලින්ම අපි කතා කරමු කොහොමද පරණ mic එක සහ අලුත් එක අඳුරගන්නේ කියලා. අලුත් mic එක අඳුරගන්න ලේසි. අලුත් mic එකේ box එක ගත්ත ගමන්ම බොහොම පැහැදිලිව ඔයාලට බලා ගන්න පුළුවන් Boya Mini 2 කියලා ඒකේ print කරලාම තියෙනවා. ඒ වගේම අපි පරණ mic එකට ගියොත් පරණ mic එකේ මේ විදිහට Mini 2 කියලා නැහැ. ඒක එන්නේ ගොඩක් වෙලාවට Boya Mini 12, Boya Mini 13, Boya Mini 14, 15 ඔන්න ඔය විදිහට එක එක numbers වලින් එනවා. ඒ වගේම තමයි ඊළඟ point එක තමයි අලුත් mic එකට Boya Central app එක support කරනවා. මේ app එක හරහා ඔයාට හැකියාව තියෙනවා මේ mic එක fully control කරන්න. හැබැයි පරණ mic එකේ ඔයාට මේ Boya Central කියන app එක support කරන්නේ නැහැ. ඉතින් Boya Mini mic 2 එකේ box එක ගත්තත් ඔයාට QR code එකක් තියෙනවා මේ app එක download කරන්න guidance එකක් දීලා ඒකිනුත් ඔයාලට මේ mic Mini 2 එක බොහොම පැහැදිලිව අඳුර ගන්න පුළුවන්. හරි මේ mic එකේ අපි quick unbox එකකට ගියොත් අපිට බොහොම හොරුබුහුටි පොඩි box එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට box එක එනවා සහ ඔයාට මේක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙනවා මුලින්ම charging cable එකක් එනවා type C charging cable එකක්. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ විදිහට ready material එකකින් මේක නිකන් cotton වගේ ඒ විදිහට හදපු පොඩි pouch එකක් තියෙනවා. හරිම smooth soft feeling එකක් තමයි මේ pouch එකේ තියෙන්නේ. ඊට පස්සේ අපිට paper works ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ type C adapt එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට මේ විදිහට charging case එක බලා ගන්න පුළුවන්. ඉතින් matte color charging case එකක් සහ Boya කියලා මේකේ front එකේ print කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. charging case එක open කරාට පස්සේ අපිට wireless mic දෙක මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මෙතන 2% version එක තමයි අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ එකවර දෙන්නෙක්ට මේ mics දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන iPhone adapter එක නැත්නම් lightning adapter එක තියෙනවා. මම මේ අරගෙන තියෙන version එක lightning adapter එක සහ type C adapter එක දෙකම එනවා. ඉතින් ඔයත් ඒ විදිහට දෙකම එක අරගත්තොත් ඔයා වැඩිපුරම පාවිච්චි කරන ඇඩැප්ටර් එක මේ charging case එක ඇතුලේ දාලා තියාගන්න පුළුවන්. එතකොට අපිට ගොඩක් පහසුවෙන් මේක use කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ design එක සහ build quality එක ගැන කතා කරොත් විශේෂම දේ තමයි මේ එක mic එකක බර ග්‍රෑම් 5ක් වගේ තමයි වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මම DJI mic 2 එකත් එක්ක වැඩ කරද්දී මම ඒක t-shirt එකට clip කරාට පස්සේ t-shirt එක ටිකක් කඩන් හැලෙන ගතියක් තියෙනවා. හැබැයි Boya Mini 2 mic එක අපි මේ විදිහට clip කරාට පස්සේ මේක t-shirt එකේ clip වෙලා තියෙනවද
කියලා අමතක වෙන තරමටම මේක සැහැල්ලු මයිකයක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේකේ charging case එක direct compare කරොත් Apple AirPods Pro එකත් එක්ක. ඔයාලට පේනවා ඇති AirPod එකේ charging case එකට වඩා පොඩ්ඩයි ලොකු. ඉතින් මේ form factor එක නිසා අපිට බොහොම ලේසියෙන් සාක්කුවක වගේ දාගෙන මේක travel කරද්දි වගේ අරන් යන්න හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් අපි DJI mic එක ගත්තොත් DJI mic එකේ charging case එක අපිට කිසිසේත්ම සාක්කුවක දාන්න බෑ. අනිවාර්යෙන්ම බෑග් එකක දාගන්න ඕන. හැබැයි අපිට මේ Boya Mic Mini 2 එක බොහොම ලේසියෙන් පොකට් එකේ දාගෙන අරගෙන යන්න එයාලා ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ අපි මේ mic එකේ recording capabilities ගැන කතා කරොත් මේකේ audio recording dynamic range එක තියෙන්නේ 24 bit විදිහට. ඒ වගේම තමයි මේකේ sample rate එක ගැන කතා කරොත් 48 kHz sample rate එකක් තියෙනවා. ඒ කියන්නේ තප්පරයකට 48000ක sample rate එකක් තියෙනවා. මේ විදිහට sample rate එකක් තියෙනවා කියන එකේ විශේෂත්වය තමයි ඔයාගේ voice එක හොඳ quality එකට record කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් normal mics වල ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ 44 40 ඔය වගේ sample rate එකක්. හැබැයි මේ mic එකේ Pro mics වල වගේම ලොකු high sample rate එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ mic එකේ 120යි decibel max SPL එකක් බලා ගන්න පුළුවන්. මොකක්ද මේ තේරෙන්නේ නැති වචනයක් සහ තේරෙන්නේ නැති number එකක්. මේකෙන් වෙන ප්‍රධානම දේ තමයි අපි හිතමු ටිකක් noisy තැනක අපි vlog එකක් වගේ කරනවා කියලා. ඉතින් මෙතන තියෙන අවාසිය තමයි සාමාන්‍යයෙන් average mic එකක් පාවිච්චි කරොත් අපි mic එකට high end කෑ ගැහුවොත් අපේ audio එක clip වෙනවා. ඒ කියන්නේ distortion වෙනවා. හැබැයි මේ SPL ලගේ වැඩිපුර තියෙනවා කියන්නේ අපි කොච්චර high end කතා කරත් noisy තැනක අපේ audio එක record කරත් audio එක clip වෙන්නේත් නැහැ සහ අපේ voice එක පික් කරන ප්‍රමාණය හොඳ clarity එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කතා කරන්නේ Boya Mini 2 wireless mic system එකේ battery life එක. මේක සෑහෙන වැදගත්. අපි හිතමු අපි travel කරන්න ගියොත් අපිට charge කරන්න තැනක් නැත්නම් මේකේ battery එක අනිවාර්යයෙන්ම ටිකක් වැඩිපුර වෙලාවක් තියෙන්න ඕන. ඔයාට mic Mini 2 එක පැය 6ක බැටරි ලයිෆ් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ එක මයික් එකක් පැය 6ක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට පැය 6 ගානේ මේ මයික්ස් දෙකට වෙන වෙනම ලයිෆ් එකක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ charging case එකේ capacity එකක් ගත්තොත් අපිට සම්පූර්ණයෙන්ම total පැය 30ක් මේ මයික් එක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් පැය 30ක් charge එකත් එක්ක පැය 30ක් අපිට පාවිච්චි කරන්න පුළුවන් කියන්නේ මම හිතනවා සාමාන්‍යයෙන් අපිට මේ මයික් එක දවසක් හොඳට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඊට පස්සේ කතා කරන්නේ මේකේ setup process එක සහ compatibility එක. ඉතින් මේ මයික් එක කොහොමද setup කරගන්න තියෙන්නේ? හරිම සරලයි. ඔයාලට මතක ඇතිනේ මම කලින් කතා කරා මේකට adapters දෙකක් එනවා කියලා. ඒ කියන්නේ ඔයාට කැමති එක අරගන්න පුළුවන්. නැතුව මයික් එක adapters දෙකත් එක්කම එන්නේ නැහැ. අපි හිතමු type C adapter එක ඔයා පාවිච්චි කරනවා කියලා. එතකොට ඔයාට කරන්න තියෙන්නේ මේ type C adapter එක අරගෙන ෆෝන් එකට ප්ලග් කරන එක විතරයි. ඊට පස්සේ මේ මයික් එක ඔටෝමැටිකලිම මේ ඇඩැප්ටර් එක through ආගේ ෆෝන් එකට කනෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ බොහොම ලේසියෙන් වගේ වීඩියෝ රෙකෝඩින් සහ ඔඩියෝ රෙකෝඩින් වැඩ ටික කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ප්‍රශ්නයක් මේක කැමරා එකකට ප්ලග් කරන්න බැරිද කියන එක. ඉතින් ඇත්තටම Boya Mini 2 එක budget friendly mic එකක්නේ. ඉතින් මේකට කැමරා ඇඩැප්ටර් එකක් එන්නේ නැහැ. නැත්නම් කැමරා එකට receiver එකක් එන්නේ නැහැ. අපිට mobile devices එක විතරයි මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ iPhone එකක්, Android phone එකක්, tablet එකක්, ඒ වගේම ඔයාගේ computer එකේ type C තියෙනවා නම් computer එකට මේක පාවිච්චි කරන්න පුළුවන්, laptop එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් අනිවාර්යෙන්ම mention කරන්න ඕන. නැත්නම් ඔයාලා හිතයි මේක කැමරා එකට, phone එකට දෙකටම plug කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ මේ Boya Mini 2 එකේ දැක්ක interestingම feature එක තමයි සාමාන්‍යයෙන් මේ බජට් රේන්ජ් එකේ තියෙන වෙන මයික්ස් අපිට ඇප් සපෝට් එකක් බලාගන්න නැහැනේ. එක්සාම්පල් එකක් විදිහට අපි Boya එකේ පරණ versions ගත්තොත් අපිට ෆෝන් එකට කනෙක්ට් කරලා just recording විතරයි කරන්න පුළුවන්. settings app එකක් through හදන්න බෑනේ. ඉතින් මේ Boya Mini 2 එකට Boya Central app එක support කරනවා. ඉතින් මේ app එක ඔයාලට Play Store එකෙන් App Store එකෙන් බොහොම ලේසියෙන් download කරගන්න පුළුවන්. download කරලා මේ app එක open කරගෙන ඔයාගේ adapter එක ෆෝන් එකට connect කරපු ගමන්ම automaticallyම මේ Boya Central එකෙන් ඔයාගේ mic එක detect කරගන්නවා මොන mic එකක්ද දැන් plug කරේ කියලා. ඊට පස්සේ ඔයාට ඒ list එකෙන් mic එක select කරලා ඔයාට හැකියාව තියෙනවා මේකේ settings adjust කරන්න. Boya Central app එක ගැන කතා කරොත් අපිට mainly අපේ mic එකේ audio
සිග්නල් එක මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඊට පහතින් අපිට audio gain එක අඩු වැඩි කරන්න adjust කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි AI noise cancellation on off කරන්න පුළුවන්. ඒ වගේම තමයි AI noise cancellation level එක අපිට හදන්න හැකියාව තියෙනවා. ඒ වගේම මොකක්ද මේ AI noise cancellation කියන්නේ? මේ වීඩියෝ එකේ ඉස්සරහට මම ඒක ගැනත් කතා කරනවා. කොහොමද මේ mic එක AI වෙන්නේ? ඉතින් ඒක ගැන අපි කතා කරමු. මුලින්ම මේ app එක ගැන අපි කතා කරලා ඉවරයක් කරමුකෝ. ඉතින් අපිට ඊට පහතින් බලා ගන්න පුළුවන් වෙනවා. recording mode එක change කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඊටත් පහතින් අපිට safety track on කරන්න පුළුවන්. මේ safety track කියන එකත් අතිශය වැදගත්. සාමාන්‍යයෙන් මේ budget range එකේ තියෙන වෙන mic එකක මම මේ feature එක නම් දැකලා නැහැ. අපි හිතමු අපි mic එක plug කරගෙන මොකක් හරි audio record එකක් හරි video එකක් හරි කරනවා කියලා. in case අපේ voice එක clip වෙලා තියෙනවා කියලා හිතන්නකෝ. clip වුණොත් ඒ voice එක ඇත්තටම අරගන්න බෑ. කියන්නේ voice එක damage වෙනවා. ඉතින් අපිට හැකියාව තියෙනවා මේ safety track කියන feature එක on කරලා අපේ මේ audio එක record වෙනවානේ stereo track එකක් විදිහට. ඉතින් stereo track එකේ lines දෙකක් record වෙනවා. අපිට පුළුවන් එක line එකක් අපි set කරපු gain එකෙන් record කරන්නත් සහ safety track on කරාට පස්සේ අපි set කරලා තියෙන gain එකට වඩා අඩු gain එකකින් second line එකේ audio එක record වෙනවා. in case අපි set කරපු gain එකට අපේ voice එක damage වෙලා නම් අපිට හැකියාව තියෙනවා second line එකේ කියන්නේ safety track එකේ තියෙන audio එක edit එකට ගන්න. ඇත්තටම මම speechless වෙනවා කියන්නේ මේ බජට් එකේ මේ රේන්ජ් එකේ තියෙන mic එකක බලාපොරොත්තු වෙන්නේ නැති feature එකක් safety track record එකක්. ඉතින් ඔයාට ඒ feature එකත් මේ mic එකේ බලා ගන්න හැකියාව තියෙනවා. ඊට පහතින් අපිට පුළුවන් අපේ mic එක mute කරන්න unmute කරන්න වගේ දේවල්. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේ mic එක ගත්තොත් මේ app එකේ මේ දේවල් ටික බොහොම පහසුවෙන් experiment කරලා බලන්න. හරියට නිකන් ඔයාට pro mic එකක් පාවිච්චි කරනවා වගේ experience එකක් මේ Boya Mini 2 එකෙන් අරගන්න බෝය සමාගම කටයුතු කරලා තියෙනවා. හරි, ඔයාලට මතක ඇතිනේ මම AI noise cancellation එකක් ගැන කතා කරා. දැන් හැමෝම හැම දෙයකටම AI කියනවනේ. ඉතින් මේ mic එක කොහොමද AI වෙන්නේ? ඒක වෙන්නේ මෙහෙමයි. බෝය සමාගමෙන් මේ mic එක manufacturing කරද්දී ලක්ෂ 7කට අධික noise samples දීලා පැය 20ක් පුරාවටම මේක ඇල්ගොරිදම් එකක් ට්‍රේන් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ mic එකෙන් record වෙද්දි මේ mic එකේ ඇල්ගොරිදම් එක දන්නවා noises මොනවාද, voice මොනවාද කියලා හරියට identify කරගෙන noise එක reduce කරන්නත් ඒ වගේම අපේ voice එක focus කරන්නත්. ඒ feature එක නිසා අපිට ගොඩක් හොඳ audio result එකක් ගන්න හැකියාව තියෙනවා මේ Boya Mini 2 එකෙන්. හරි, දැන් ඇවිල්ලා ඉන්නේ මේ වීඩියෝ එකේ interestingම part එකට. ඒ තමයි audio samples නැත්නම් audio test results ටික මම ඔයාලට අරගෙන එන section එක. ඉතින් මම මේ ඉන්නේ ස්ටුඩියෝ එකක. අපි මුලින්ම මේකේ ඇතුලේ audio test එකක් කරමු. මෙතනදී මම මගේ voice එක edit කරන්න කලින් සහ edit කරාට පස්සේ මොන වගේ result එකක්ද එන්නේ කියලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ ඔයාලට අහන්න බලා ගන්න පුළුවන් වෙන්නේ මගේ mic එක through කෙලින්ම phone එකට record වෙන raw audio එක. ඒ කියන්නේ කිසිම edit කිරීමක් නොකර ඔයාට මෙන්න මේ වගේ result එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මම Boya Mini 2 mic එකෙන් record කරපු audio එක Adobe Premiere හරහා මම පොඩි post process එකක් කරලා edit කරලා EQs ටිකක් add කරලා ආවට පස්සේ එන result එක. ඉතින් ඔයාලට දැන් බොහොම පැහැදිලිව before සහ after result එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් mic එකේ එන raw audio එකට වඩා මේක ටිකක් fine tune කරාට පස්සේ අපිට හොඳ result එකක් ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපිට අපේ voice එක edit එකකින් edit කරන්නත් පුළුවන්. ඊට අමතරව අපිට Boya Central app එකෙන් අපේ voice එකට match වෙන EQ එකක් දාලා මේක adjust කර ගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් මම ඔයාලට audio test එක අරන් ආවේ මගේ studio එක ඇතුළේනේ. ඉතින් අපි බලමුද එළියට ගිහිල්ලා මේ mic එක කොහොමද perform කරන්න කියලා. හරි, මම මේ ඇවිල්ලා ඉන්නේ තලවතුගොඩ ස්පා සුපර් මාකට් එක කිට්ටුවට. ඉතින් මේ හරියට ටිකක් crowded area එකක් සහ බස් යනවා, වාහන යනවා, සෑහෙන busy area එකක්. ඉතින් මේ තියෙන්නේ Boya Mini 2 mic එකේ noise cancellation නොදා normal ඔයාට audio එක ඇහෙන විදිය. ඉතින් මම දැන් noise cancellation on කරලා පෙන්නන්න මොන වගේ result එකක් දෙන්නේ කියලා. සහ මේකේ noise cancellation ගැන කතා කරද්දී modes දෙකක් තියෙනවා. normal basic mode එක සහ strong mode එක තියෙනවා. මම මුලින් ඔයාලට strong mode එක දාලා පෙන්නන්නම් මේකේ result එක මොන වගේද කියලා. ඉතින්
සරලව මොකට නොයිස් කැන්සලේෂන් ඔන් කරගන්න මෙතඩ්ස් දෙකක් තියෙනවා. පළවෙනි එක ඔයාට මේ මයික් එකෙන් බටන් එකක් තියෙනවා. ඒක ප්‍රෙස් කරලා ඔයාට පුළුවන් නොයිස් කැන්සලේෂන් ඔන් කරගන්න. එහෙමත් නැත්නම් ඔයාට බෝයා මිනි 2 මයික් එකට එන බෝයා සෙන්ට්‍රල් ලැප් එකෙන් මේක කරගන්නත් පුළුවන්. ඉතින් මම මයික් එකෙන් මේක කරගන්නවා. මම දැන් නොයිස් කැන්සලේෂන් බටන් එක ක්ලික් කරනවා. නැත්නම් සිලෙක්ට් කරනවා. හරි මේ දැන් ඔයාලට වොයිස් එක ඇහෙන්නේ නොයිස් කැන්සලේෂන් මෝඩ් එක ඔන් කරාට පස්සේ ඉතින් ඔයාලට පැහැදිලි වෙනසක් පේනවා ඇති මේ නොයිස් කැන්සලේෂන් ඔන් කරාට පස්සේ මොන වගේ රිසල්ට් එකක්ද කියලා සහ නොයිස් කැන්සලේෂන් ඔන් කරාට පස්සේ ඔයාට මේ රිසීවර් එකේ සහ මයික් එකේ කොළ පාට බටන් එකක් ඇක්ටිව් වෙනවා සහ මම දැන් නොයිස් කැන්සලේෂන් ඕෆ් කරලා පෙන්නන්නම් ආයෙ මොන වගේ රිසල්ට් එකක්ද එන්නේ කියලා. හරි මම දැන් නොයිස් කැන්සලේෂන් ඕෆ් කරා. දැන් කලින් වගේම නොයිසි සහ බිසි නොයිස් එක ඔයාලට ඇහෙනවා ඇති. මේ විදිහේ ඩිස්ටන්ස් එකකින් ඉන්නේ හොඳ ඔඩියෝ එකක් රෙකෝඩ් කරගන්න පුළුවන්. මේ වගේ බජට් මයික් එකක මම හිතනවා මේ තියෙන ෆීචර්ස් ටික හොඳටම ප්‍රමාණවත් සහ අපි යමු වීඩියෝ එකේ ඉස්සරහට අපි කතා කරමු මේ මයික් එකේ ප්‍රයිස් සහ ඊටු ඉන්ෆෝමේෂන්ස් ටික මොනවාද කියලා. ඉතින් මම තම්බ්නෙල් එකේ ප්‍රයිස් එක දාලා තිබ්බා. ඉතින් මේ ප්‍රයිස් එක ඇත්තද? කතා කරමු. හොඳ ප්‍රශ්නයක්. ඉතින් මේ මයික් එක ඔයාලට ප්‍රධාන වශයෙන්ම කනෙක්ටර්ස් ටයිප් දෙකක් එක්ක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට type C ඕන නම් type C, lightning ඕන නම් lightning. කොහොම වුණත් ඔයාලා type C කනෙක්ට් එකත් එක්ක මයික් එක ගන්නව නම් ඔයාට රුපියල් 14000ක් වගේ මුදලකට මේ මයික් එක පර්චේස් කරන්න පුළුවන්. එතනදී ඔයාලට මයික්ස් දෙකක් හම්බ වෙනවා. charging case එක හම්බ වෙනවා. black color charging case එකක්. ඒ වගේම ඔයාලට type C ඇඩප් එක හම්බ වෙනවා. ඒ වගේම අපි හිතමු මේ මම පාවිච්චි කරනවා වගේ iPhone lightning port එකත් එක්ක එන එකක් නම් පාවිච්චි කරන්නේ. ඔයාට රුපියල් 17500කට වගේ මයික් එක අරගන්න පුළුවන්. එතනදී ඔයාලට charging case එක හම්බ වෙනවා. black color charging case එකක් හම්බ වෙන්නේ. සහ ඔයාලට mics දෙක හම්බ වෙනවා. ඊට අමතරව ඔයාට lightning connect එක නැත්නම් adapt එක හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක type C එකට වඩා ටිකක් ගාණ වැඩි. ඉතින් ඔයාලා බෝයා mini එක ගන්න හිතාගෙන ඉන්නව නම් පරණ mic එක ගන්න එපා. ඒ mic එකේ මම මේ කතා කරපු features ගොඩක් දුරට අඩුවෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලගේ අදහස මොකද? mic mini 2 එක ඔයාලට set වෙනවද? මේක රුපියල් 14000ක් වගේ මුදලකට ගැලපෙනවද? ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලගේ අදහස අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මේ mic එක වටිනවද නැද්ද? ඔයාලා ගන්න බලාපොරොත්තු වෙනවද? මේ හැම දෙයක්ම අපි කමෙන්ට් section එකේ කතා කරමු. සහ අපි මේ වගේ තවත් interesting contents ගොඩක් අපේ channel එකේ කරලා තියෙනවා. ඒවත් ඔයාලට බලන්න chance එක තියෙනවා. සහ මම කියවනේ බැකප් මයික් එකක් මම මේ වීඩියෝ එක යූස් කරනවා කියලා. ඒකත් බෝයා මයික් එකක්. ඒ මයික් එක මොකක්ද කියලා දැනගන්න ආසයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකට කමෙන්ට් එකක් දාන්න. ඒකේ රිවිව් එකක් අරන් එන්න කියලා. මේ වගේ තවත් ඉන්ටරෙස්ටිං කන්ටෙන්ට් එකක් අරන් එනකන් ඔයාලට හැකියාව තියෙනවා අපේ මෙන්න මේ සෙක්ෂන් එකේ තියෙන අනිකුත් කන්ටෙන්ට්ස් බලන්න. ක්ලික් කරන්න. අනිවාර්යෙන්ම ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙයි. ක්ලික්